ඉතින් එහෙනම් අදත් අපිට පුළුවන් වුණ වෙලාවක අලුත් තැනකට ආව ඔයාලට අලුත් දෙයක් කියලා දෙන්න අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් ඔයාලට මතක ඇති පහුගිය දවස් ටිකේ අපි ටෙන්සස් පාඩම තමයි ඉගෙන ගත්තේ. ටෙන්සස් වලින් වාක්‍ය කිව්වා, ටෙන්සස් අපි මොනවද කියලා ඉගෙන ගත්තා. ඉතින් ඒවා අපි ගොඩක් ඉගෙන ගත්තා. හැබැයි අපි මේවා තාම ඉගෙන ගත්තා මදි. මේවා හොඳට පාවිච්චි කරන්න ඕනේ. නිතරම මේ වගේ වාක්‍ය කියන්න ඕනේ, පුරුදු වෙන්න ඕනේ. ඒ ටික හරියට කරන්න ඕනේ මේවා හරියට මතක හිටින්න නම්. එහෙම නැතුව පාඩම විතරක් බැලුවා කියලා ඔයාලට එකපාරට මේ ටෙන්සස් පුරුදු වෙන්නේ නැහැ. අපි ඒවා පාවිච්චි කරන්න තමයි ටෙන්සස් උනත් අපිට පුරුදු වෙන්නේ. ඉතින් එහෙනම් මේ ලස්සන තැන ඉඳලා අපි අලුත් වාක්‍ය ටිකක් ඉගෙන ගමු. ඉතින් ඔයාලටත් පුළුවන්, පොඩි අයටත් පුළුවන් මේ වාක්‍ය ටික පුරුදු වෙන්න. අපි එහෙනම් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ටික කියන්න තව ලස්සන තැනකට ඇවිල්ලා තියෙනවා. මාත් එක්ක තව එක්කෙනෙක් ඉන්නවා. ලස්සන අලියෙක් ඉන්නවා. ඉතින් යාට පණ නැහැ. ඒක නිසා බය නැහැ මේ වීඩියෝ එක කරන්න. එහෙනම් මෙතන ඉඳලා මෙයත් එක්ක අපි බලමු කොහොමද මේ අලුත් වාක්‍ය කියන්නේ කියලා. මුල්ම වාක්‍යය තමයි They will be traveling next week. They will be traveling next week. ඒ කියන්නේ මොකද්ද? ඕන් travel කරමින් ඉඳීවි ලබන සතියේ. මේක අපිට travel කරමින් ඉඳීවි කියන්නත් පුළුවන්, නැත්නම් travel කරાવી කියලා කියන්නත් පුළුවන්. එහෙනම් මේ වාක්‍යෙදි මොකද වෙලා තියෙන්නේ? ඔයාලට මුලින්ම පේන්නේ මොකද්ද? will කියන එක. will කියන එක දැක්ක ගමන් මොකද්ද මතක් වෙන්නේ? future කියලා මතක් වෙන්න ඕනේ. future tense කියලා මතක් වෙන්න ඕනේ. They will be traveling. එහෙනම් be එකත් එක්ක traveling කියලා කියනවා. travel නෙමෙයි traveling කියලා කියනවා. ing එකක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ මොකද්ද? They will be traveling කිව්වම අපි ඒක ගන්නෙ future continuous tense එකක් විදියට. එහෙනම් they will be traveling next week කිව්වම අපි ඒක ගන්න මොකක් විදියටද? future continuous tense එකක් විදියට තමයි අපි ඒ වාක්‍ය ගන්නෙ. They will be traveling next week. එයාලා ලබන සතියේ travel කරන එකක් නෑ. කොහොමද ඒක කියන්නේ? They will not be traveling next week. They will not be traveling next week. ඒ කියන්නේ ඕන් ලබන සතියේ travel කරන එකක් නැහැ. එහෙනම් will එකත් එක්ක not ආවම අපිට නැහැ කියලා කියන්න පුළුවන්. එහෙනම් තව එකක් අපි බලමු මේකෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. Will they be traveling next week? Will they be traveling next week? ඒ කියන්නේ ඕන් ලබන සතියේ travel කරයිද? ඕන් ලබන සතියේ travel කරයිද කියලා තමයි මේ අහලා තියෙන්නේ. එහෙනම් ඒකම අපිට නෑ කියන්නේ කොහොමද? Will they not be traveling next week? Will they not be traveling next week? ඒ කියන්නේ මොකද? එයාලා ලබන සතියේ travel කරමින් ඉන්න එකක් නැද්ද? එහෙම නැත්නම් එයාලා ලබන සතියේ travel කරන එකක් නැද්ද කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් මේකෙන් වාක්‍ය කියන්න, ඒ වගේම ප්‍රශ්න අහන්නත් මේ ටෙන්ස් එකෙන් ඔයාලට පුළුවන්. මේ ටෙන්ස් එකෙන් විතරක්ම නෙමෙයි ඔයාලට කැමති විදිහකට කැමති වාක්‍යයක් ප්‍රශ්නයකට හරවන්න පුළුවන්, ඒ වගේම වාක්‍යයක් විදිහට කියන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා දැන් වාක්‍ය කියන හැටි, ඒ වගේම මේක ප්‍රශ්නයකට හරවන හැටි හොඳටම දැන් දන්නවා කියලා. ඉතින් ඒවා පාවිච්චි කරනම පුරුදු වෙන්න ඕනේ. නිතර කියලාම පුරුදු වෙන්න ඕන දේවල්. ඉතින් එහෙනම් මෙතන ඉඳලා අපි තව වාක්‍යයක් බලමු. ඊළඟට තියෙනවා He has been selling fruits since 2020. He has been selling fruits since 2020. ඒ කියන්නේ මොකද්ද? ඔහු 2020 ඉඳලා පළතුරු විකුණනවා. He has been selling fruits. මේ වාක්‍යෙදි මොකද වෙලා තියෙන්නේ? he එකත් එක්ක ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? has කියලා. He has ඊළඟට මොකද්ද තියෙන්නේ? He has been selling fruits. sell නෙමෙයි selling කියලා තියෙන්නේ. he එකත් එක්ක has ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ has been වෙලා තියෙනවා. been එකත් එක්ක ආපහු selling කියලා ඇවිල්ලා තියෙනවා. He has been selling fruits. එහෙනම් මම ඔයාලට චුට්ට මේක කියලා දෙන්නම්. he එකත් එක්ක has ආවම ඔයාලා දන්නවා මේක present tense කියලා. he එකත් එක්ක has ආවම ඔයාලා දන්නවා present tense කියලා. එහෙනම් he has ඊට පස්සේ been selling. he has been selling කියලා කිව්වම ඒක present perfect continuous tense එකක් විදිහට තමයි අපි ගන්නෙ. එහෙනම් අපිට පුළුවන් he has been selling fruits since 2020 කියන වාක්‍ය present perfect continuous tense එක විදිහට ගන්න. එහෙනම් මේකෙදි ඔයාලට මම තව එකක් කියලා දෙන්නම්. මේකේ නැහැ කියන්නේ කොහොමද? He has not been selling fruits since 2020. He has not been selling fruits since 2020. ඒ කියන්නේ මොකද්ද? ඔහු 2020 ඉඳලා පළතුරු විකුණන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඉස්සෙල්ලා කිව්වේ පළතුරු විකුණනවා කියලා. හැබැයි not එක ආවට පස්සේ අපි දන්නවා නැහැ කියලා තමයි කියන්නේ. එහෙනම් ඔහු 2020 ඉඳලා පළතුරු විකුණන්නේ නැහැ කියලා තමයි මේ වාක්‍යයෙන් කියන්නේ.
ඉතින් මම හිතනවා ඔයාලට මේක හොඳටම තේරෙන්නේ නැති කියලා. හරි එහෙනම් තවත් ලස්සන තැනකට ඇවිල්ලා තියෙනවා මම ඊළඟ වාක්‍ය කියන්න. මම දැන් ඉන්නේ මේ ලස්සන පූල් එකක් ළඟ. ඉතින් මෙතන ගොඩක් ලස්සනයි. අපි මෙතන ඉඳලා බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Does she write letters? Does she write letters? ඒකේ තේරුම මොකද්ද? ඇය ලියුම් ලියනවද? Does she write letters? ඇය ලියුම් ලියනවද කියලා තමයි මේකෙන් අහලා තියෙන්නේ. ඉතින් මෙතනදි මොකද්ද වෙලා තියෙන්නේ? does කියලා එකක් මුලට ඇවිල්ලා තියෙනවා. ඇයි මෙතනට does කියලා දාලා තියෙන්නේ? මෙතන ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? she කියලා. එහෙනම් she කියන්නේ මොකද්ද? ඇය. ඇය නම් ඒක වචනයි. ඉතින් ඒක නිසා තමයි අපි මේ do කියන එක දාන්නේ නැතුව මෙතනට does කියලා දාලා තියෙන්නේ. හැබැයි මෙතන does කියන එක දැම්මම අපි ආපහු writes කියලා කියනවද? නැහැ. does කියලා දැම්මොත් ආපහු ක්‍රියාපදයට s වත් es වත් එකතු වෙන්නේ නැහැ. එහෙනම් write කියලාම තමයි අපි කියන්න ඕනේ. එහෙනම් මේක මේ ප්‍රශ්නයක් තමයි අහලා තියෙන්නේ. හැබැයි මේ tense එක මොකද්ද කියලා අපි මුලින්ම අඳුර ගන්න ඕනේ. ඉතින් අපි මේ tense එක අඳුර ගන්න මම ඔයාලට මුලින්ම ලේසි කරන්නම් මේක. මේ අහලා තියෙන්නේ ප්‍රශ්නයක්. මේකම අපි ප්‍රශ්නයක් නැතුව වාක්‍යයක් විදියට කියලා බලමු. She writes letters. She writes letters. එහෙනම් she කියලා තියෙනවා ඊට පස්සේ ක්‍රියාපදයේ එකපාරට writes කියලා තියෙනවා. එහෙනම් she writes letters කියලා කියන්නේ අපි simple present tense වලදී. simple present tense වාක්‍යයක් තමයි මේ තියෙන්නේ. එහෙනම් හැබැයි මේ මොකද්ද මේ වාක්‍යයක් නෙමෙයි මේ තියෙන්නේ ප්‍රශ්නයක්. ඉතින් ප්‍රශ්නේ තමයි මේ තියෙන්නේ. ප්‍රශ්නේ මම ඔයාලට වාක්‍යයක් විදියට මුලින්ම කියලා දුන්නේ මේක ටිකක් තේරෙන්න ඕන නිසා. අපි එහෙනම් දැන් බලමු මේ ප්‍රශ්නේ මොකද්ද කියලා. Does she write letters? Does she write letters? එහෙනම් ඒ කියන්නේ මොකද්ද? ඇය ලියුම් ලියනවාද කියලා තමයි මේ අහලා තියෙන්නේ. එහෙනම් simple present tense වලින් මේ ප්‍රශ්නයක් තමයි අහලා තියෙන්නේ. ඇය ලියුම් ලියන්නේ නැද්ද කියලා අහන්නේ කොහොමද? Doesn't she write letters? Doesn't she write letters? ඒ කියන්නේ ඇය ලියුම් ලියන්නේ නැද්ද? Doesn't කියන එක අපිට තව ටිකක් දික් කරලා කියන්න පුළුවන්. Does she not write letters කියලා. Does she not write letters? ඒ කියන්නේ ඇය ලියුම් ලියන්නේ නැද්ද කියලා තමයි අහන්නේ. ඊළඟ වාක්‍යයත් මම ඔයාලට දැන් කියලා දෙන්නම්. Elders are not watching cartoons. Elders are not watching cartoons. එහෙනම් elders කියන්නේ කවුද? වැඩිහිටියෝ. වැඩිහිටිය අය are not watching cartoons. cartoons කියන්නේ කාටුන් වලට. Elders are not watching cartoons කියන්නේ එහෙනම් මොකද්ද? වැඩිහිටියෝ කාටුන් බලන්නේ නැහැ කියලා තමයි මේ කියලා තියෙන්නේ. Elders are not watching cartoons. වැඩිහිටිය අය කාටුන් බලන්නේ නැහැ. ඉතින් එහෙනම් මෙතන තියෙනවා elders are කියලා එකක්. elders කියන්නේ බහුවචනයි. ඉතින් ඒක නිසා අපි are කියලා එකක් දාලා තියෙනවා. elders are not watching. watching කියලා තියෙනවා. ආ එකත් එක්ක අපි watching කියලා කියන්න ඕනේ. හැබැයි මෙතන කියන්නේ elders are watching නෙමෙයි elders are not watching. ඒ කියන්නේ වැඩිහිටිය අය බලන්නේ නැහැ මොනවාද? cartoons. elders are not watching cartoons. එහෙනම් ඔයාලට මේකේ තේරෙනවා ආ කියන එක එනවා ඊට පස්සේ ක්‍රියාපදයට ing එකතු වෙලා තියෙනවා. watch නෙමෙයි watching කියලා ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ tense එක ඔයාලට අඳුර ගන්න ලේසි. ආ කියන එක දැක්කම මතක් වෙන්න ඕනේ මේක present tense වාක්‍යයක් කියලා. ආ watching කියලා තිබ්බම මොකද්ද? present continuous. present continuous වාක්‍යයක් තමයි එහෙනම් මම ඔයාලට දැන් කියලා දුන්නේ. වැඩිහිටිය අය කාටුන් බලනවා කියන්නේ කොහොමද එහෙනම්? elders are watching cartoons. elders are watching cartoons. ඒ කියන්නේ වැඩිහිටියෝ කාටුන් බලනවා. elders are watching cartoons. හැබැයි මේකේ මොකද්ද තියෙන්නේ? elders are not watching cartoons. ඒ කියන්නේ වැඩිහිටියෝ කාටුන් බලන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට මේ tense එක අඳුර ගන්න පුළුවන් වෙන්නේ නැති මේ වාක්‍ය ලේසි වෙන්නේ නැති කියලා. එහෙනම් අපි ඊළඟ වාක්‍යයක් බලමු තවත් ලස්සන තැනකට ගිහිල්ලා. මෙතන ඉඳලා බලමු අපි අන්තිම වාක්‍ය මොකක්ද කියලා. Pavitra will not be working in the office. Pavitra will not be working in the office. ඒ කියන්නේ මොකද්ද? Pavitra office එකේ වැඩ කර ඉන්න එකක් නැහැ. Pavitra will not be working in the office. Pavitra office එකේ වැඩ කර ඉන්න එකක් නැහැ. එහෙනම් මේකදී ඔයාලට පේන්නේ මොකද්ද? will කියලා පේනවා. එහෙනම් will එකත් එක්ක මොකද්ද තියෙන්නේ? Pavitra will not be working. will එකත් එක්ක not ඇවිල්ලා be working. එහෙනම් ඔයාලට මේක ලේසියෙන්ම තේරුම් ගන්න මම දැනට චුට්ටක් not කියන එක අයින් කරන්න. Pavitra will be working in the office කියලා අපි පොඩ්ඩක් වාක්‍ය මතක තියාගමු. එහෙනම් Pavitra will කියන එක දැක්කම ඔයාලට will කියන එකේදී මතක් වෙන්න ඕනේ මේක future tense එකක් කියලා. Pavitra will be working. will be working. එහෙනම් will එකත් එක්ක be ඇවිල්ලා work වෙනුවට ing ඇවිල්ලා working වෙලා තියෙනවා. එහෙනම් Pavitra will be working කියලා කිව්වම ඔයාලා දන්නවා මේක future continuous tense වලින් කියන වාක්‍යයක් කියලා. එහෙනම් අපව බලමු අපි Pavitra will be working in the office. Pavitra will be working in the office. ඒ කියන්නේ Pavitra office එකේ වැඩ කරමින් ඉඳීවි. හැබැයි අපේ වාක්‍ය මොකද්ද? අපි not එක අයින් කරා. එහෙනම් අපේ වාක්‍ය මොකද්ද? Pavitra will not be working in the office. Pavitra will not be working in the office. ඒ කියන්නේ මොකද්ද?
පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කරමින් ඉන්න එකක් නැහැ. පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කරමින් ඉන්න එකක් නැහැ. ඉතින් එහෙනම් මේක future tense වලින් කියන වාක්‍යයක්. හැබැයි future continuous tense එක තමයි මේ වාක්‍යෙදි තියෙන්නේ. ඉතින් අපිට මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. කොහොමද ප්‍රශ්න අහන්නේ? Will Pavitra be working in the office? Will Pavitra be working in the office? ඒ කියන්නේ මොකද්ද? පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කරමින් ඉඳීවිද? පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කර ඉඳීවිද කියලා තමයි මේ අහන්නේ. will කියන එක මුලට අරගෙන. එහෙනම් will එක මුලට අරගෙන ඔයාලට ප්‍රශ්න අහන්න පුළුවන්. ඒකම අපි නැහැ කියලා කියමුකෝ. Will Pavitra not be working in the office? Will Pavitra not be working in the office? ඒ කියන්නේ මොකද්ද? පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කරමින් ඉන්න එකක් නැද්ද? පවිත්‍ර ඔෆිස් එකේ වැඩ කර ඉන්න එකක් නැද්ද කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලට මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්, ඒ වගේම වාක්‍ය කියන්නත් පුළුවන්. හැබැයි අපේ වාක්‍ය මොකක්ද උනේ? Pavitra will not be working in the office. ඒක තමයි අපේ වාක්‍යය. ඉතින් ඒ වාක්‍යයෙන් මම ප්‍රශ්න ඇහුවා, එහෙම කරනවා කියලා කිව්වා, අපහු කරන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් ඒ විදිහට ඔයාලට නොට් එක දාලත් නැහැ කියලා කියන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මම මේ කියලා දුන්න වාක්‍ය ඔක්කොම ටික ඔයාලට හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් අදත් මම ලස්සන තැනකට ඇවිල්ලා තමයි ඔයාලට මේ වීඩියෝ එක දුන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා ඒකත් ගොඩක් ආසාවෙන් බලනවා ඇති, ගොඩක් රස විඳිනවා ඇති කියලා. ඉතින් ඒක නිසා ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන තැන් වලට එන්න. ඉතින් එහෙනම් ලබන සතිය අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා මුකුත් නොකර ඉන්න එපා. මේ ටෙන්සස් ටික හොඳට පාවිච්චි කරන්න. හොඳට මේ ටෙන්සස් දාලා වාක්‍ය කියන්න, අලුත් දේවල් කියන්න. ඉතින් ඒ ටික හොඳටම කරගෙන යන්න. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.